ආයුබෝවන් යාළුවනේ. ඕගොල්ලෝ මේක තුල ඉන්නේ the best option with සෞම්‍ය channel එකෙන් අරගෙන එන පළවෙනි වීඩියෝ එකත් සමග. අපි හැමෝටම තියෙන වදයක් නෙමේ YouTube ads කියන්නේ. පේනවනේ මේ ඔයාලට පළවෙනි එකත් ගත්තාම ad එකක්. සාමාන්‍යයෙන් දැන් අපි මෙතනින් එක වීඩියෝ එකක් play කරලා බලමු. මෙතනත් ආයෙ ad එකක් තියෙනවා. අපි මේක play කරමුකෝ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේ ඇඩ් එකක් යනවානේ තප්පර 5ක හරි ඇඩ් එකක්. ඒක අපි හැමෝටම වදයක්නේ. අද මම අරගෙන ආවේ හැමෝටම මේ තියෙන වදයට විසඳුමක් තමයි. ඒකට අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ ඇප් එකේ link එක මම පහළ description bar එකේ දාලා තියන්නම්. link එක මම පළවෙනි කමෙන්ට් එකෙත් දාලා තියන්න අමතක කරන්න. ඔයාලට එතකොට පළවෙනි කමෙන්ට් එකෙනුත් ඒ link එක ගන්න පුළුවන්. මුලින්ම අපි Chrome browser එක open කරගෙන description එකේ දාලා තියෙන link එක ගිහිල්ලා එතනින් අපි මේ app එක download කරගන්න ඕනේ. මේ විදිහට link එක paste කරපුවාම එතනට යනවා. අපි මෙතනදී මේ download button එක උඩ click කරනවා. එතකොට ඒ app එක download වෙනවා. පොඩි වෙලාවක් ඇතුළත ඒක download වෙනවා. download වෙලා අපිට මේ විදිහට බලන්න පුළුවන් download වෙනවා. තව තප්පරයයි හරි. ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරුනන් පස්සේ අපි ඒ ඇප් එක උඩ ක්ලික් කරගන්නවා. එතනදී අපිට බලා ගන්න පුළුවන් ඉන්ස්ටෝල් බටන් එක උඩ ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරුනහම ඒක ඉන්ස්ටෝල් වෙනවා. තව පොඩි වෙලාවක් ඇතුළතදී ඉන්ස්ටෝල් වෙයි. හරි. දැන් අපි මෙතනදී ඕපන් බටන් එක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන let's get started කියන එක දුන්නාම ඊට පස්සේ මෙතන අර ඊතලයක් තියෙනවා. ඒ ඊතලය උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් එහෙමම ඊතලයක් තියෙනවා. ඔයාලගේ ඩිවයිස් එක රූටඩ්ද නැද්ද කියන එක තමයි අහන්නේ. අපි එතනින් දෙන්න ඕනේ non root කියන එතන. එතන දුන්නාම අපිව මෙතනට අරගෙන යනවා. මෙතන welcome notice එකක් වැටෙනවා. අපි එතනදී ඒ notice එක close කරනවා. close කරන් පස්සේ අපි මුලින්ම කරන්න ඕන දේ තමයි මෙතන Vans micro G කියන එක උඩ ටච් කරපුවාම මෙතනදී download button එකක් එනවා. එතනදී අපි මේ download button එක click කරන්න ඕනේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඒ app එක download වෙනවා. මෙයාලා මෙතන කියනවා ඒක download වෙලා ඉවරනකම් අපිට මේකෙන් අයින් වෙන්න එපා කියලා මේ screen එකෙන් අයින් වෙන්න නැතුව හිටපුවාම ඔයාලා බලා ගන්න පුළුවන් මේක මේ download වෙන speed එක තීරණය වෙන්නේ ඔයාගේ internet use කරන ඒකේ speed එක අනුව තමයි. දැන් මෙතනදී අපි ඒ app එක install දෙනවා. අපි මුලින්ම ඒක download කරගන්න ඕනේ නැත්නම් අපිට ඒක හරි ගස්ස ගන්න අමාරුයි. අපි ඊට පස්සේ කරන්න ඕනේ YouTube නේ. අපි YouTube app එක උඩ touch කරලා එතනදී ඒකත් download button එක උඩ click කරනවා. එතනදී යටින් වැටෙනවා install. එතන install එක උඩ click කරපුවාම download වෙන ඉතින් බලා ගන්න පුළුවන්. මෙතනදී කියන්න ඕනේ මෙතනින් leave වෙන්නේ නැතුව බලාගෙන ඉන්න ඕනේ මේක download වෙලා ඉවරනකම්. ඔයාගේ කනෙක්ෂන් එකේ ස්පීඩ් එක මත තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්නේ ස්පීඩ් එක තීරණය වෙන්නේ. තව පොඩි වෙලාවක් යනවා. හරි. දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි එතනදී තව දෙයක් තියෙනවා යාළුවනේ ඔයාලට මෙතන YouTube Music app එක Instagram Telegram මේ තියෙන browser අරම ඔක්කොම යටින් තියෙන්නේ. ඒ ටිකත් social media කියලා තියෙන්නේ. ඒ ටිකත් අපිට install කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතනදී මම අර YouTube එක ගැන විතරක් වීඩියෝ එක අරගෙන එන හින්දා මම YouTube app එක විතරක් install කරලා ඔයාලට පෙන්නන්නේ. ad නැතුව බලන්න පුළුවන් කොහොමද කියලා. මෙතන don't ask me again උඩ click කරලා allow button එක උඩ click කරනවා. ඊට පස්සේ install button එක උඩ click කරනවා. එතකොට ඒක install වෙනවා. මේකත් ඉන්ස්ටෝල් වෙලා ඉවරනකම් මෙතන මේ නොටිෆිකේෂන් එක අයින් වෙනකම් අපි මෙතන ඉන්න ඕනේ. නැතුව අයින් වුණොත් සමහර විට මේක ඉන්ස්ටෝල් වෙන්නේ නැති වෙන්න පුළුවන්. හරි අපිට මෙතනදී බලා ගන්න පුළුවන් ඒක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි කියලා මෙතන උඩින්. ඊට පස්සේ අපි මෙතනින් බෑක් වෙනවා. බෑක් වුණාම අපිට බලා ගන්න පුළුවන් මෙතන මේ ඇප් තුනක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන තියෙනවනේ YouTube එක උඩ ටච් කරගන්නවා. ඒක උඩ ටච් කරගත්තාම අපි අරගෙන යනවා මෙතන YouTube එක ඇතුළට close දෙනවා. ඊට පස්සේ මෙතන අපිට sign in වෙන්න නැතුව use කරන්නත් පුළුවන්.
sign in වෙන්නේ නැතුව use කරන්නත් පුළුවන්. එතකොට අර සාමාන්‍යයෙන් ඔයාලගේ තිබ්බ wall එකට මේක යන්නේ නැහැ YouTube එක. අපි මෙතනදී sign in වෙන්න උඩින් සාමාන්‍ය විදිහටම තියෙන්නේ. මෙතන උඩින් මේක උඩ ටච් කරලා මෙතනදී sign in දෙනවා. ඊට පස්සේ add account මෙතන plus ලකුණ ටච් කරාම අපි මෙතන sign in වෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන sign in button එක උඩ click කරන්න. මගේ තියෙන්නේ Huawei device එකක් නිසා මම Huawei එක උඩ ටච් කරනවා. ඊට පස්සේ මෙතනදී සාමාන්‍යයෙන් sign in වෙන්න තියෙන විදිහටම තමයි මේකෙත් එන්නේ. අපි බලමු පොඩි වෙලාවක් යනවා මේකට. මොකද signal speed එක අනුව තමයි මම ඉස්සෙල්ලත් කිව්වා. හරි මෙතනදී අපේ account එක sign in කරගන්න ඕනේ. මෙතනදී අපි ඊමේල් එක ගහගෙන ඊට පස්සේ next button එක උඩ click කරනවා. මෙතනදී next button එක උඩට ගියපුවාම password එක ගහන තැනට එනවා. password එක type කරලා ඉවරලා මෙතනදී next button එක click කරන්න ඕනේ. next button එක click කරපුවාම හරි මෙතනදී I agree button එක දෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් පොඩි වෙලාවක් යනවා තප්පර ගානක් ඇතුළතදී මේ වැඩේ සම්පූර්ණයෙන් setup වෙලා ඉවර වෙනවා. හරි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මගේ goal එක. අපි මෙතනදී චනොක්ස් බ්‍රෝගේ වීඩියෝ එකක් තියෙනවා. අපි ඒක play කරලා බලමු. ඔයාලට දැක ගන්න පුළුවන් වුණා ඉස්සෙල්ලා අර දාලා තිබ්බ YouTube එකේ ඔරිජිනල් YouTube එක ඇතුළට ගිහපුවාම ඒකේ ad එකක් play වෙනවා. ඒ වුණාට අපි මේක ඇතුළට ආපුවාම එහෙම ad play වෙන්නේ නැති එක අපිට බලා ගන්න පුළුවන්. ඒක තමයි මේකේ තියෙන වාසිය. තව අපිට මේක background play option එකකුත් තියෙනවා. ඒ කියන්නේ අපිට මේකේ background play දුන්නාම සාමාන්‍ය මේ සින්දුවක් එහෙම දාලා තියද්දි හැමෝම ඉතින් අහනවනේ YouTube එකෙන්. එතකොට මේක background play වෙනවා. අපිට screen off කරන්නත් පුළුවන්. ඒ ඔක්කොම පහසුකම් මේකේ ලබා දීලා තියෙනවා. අපි ඒකට කරන්න ඕනේ මෙතන background play button එක උඩ click කරලා ඊට පස්සේ අපි මෙතන මේ G අකුරක් තියෙන app එක තියෙන්නේ. ඒක උඩ ටච් කරගත්තාම මෙතන ඇතුළට යනවා. අපි මෙතනදී cast duplication fix ඒක උඩ මෙහෙම ක්ලික් එකක් දානවා. එතකොට ඒක අපිට අර වීඩියෝ එක බලා ගන්න පුළුවන්. මෙතන පොඩි කොටුවක් විදිහට බලා ගන්න පුළුවන් විදිහට ඒක හරි ගස්ස ගන්නවා. තවත් දෙයක් තමයි යාළුවනේ සමහර කට්ටිය හිතනවා මේක මේ ඩුප්ලිකේෂන් ඇප් එකක් තර්ඩ් පාටි කියලා හිතන කට්ටියට තමයි මේක මම දාන්නේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මේක තර්ඩ් පාටිද නැද්ද කියලා. VANCED YouTube. හරි අපිට මෙතනදී බලා ගන්න පුළුවන් මේක තර්ඩ් පාටිද නැද්ද කියලා. දැන් මෙතන තර්ඩ් පාටි කියලා හිතන කට්ටිය හිටියොත් එයාලට දැනගන්න පුළුවන් මෙතන අපි මෙතන ඔක්කොම බලා ගන්න පුළුවන් official website open. ඒ කියන්නේ මම official website එකේ app එක තමයි මෙතන install කරලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අද ගෙනාපු වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම මේක වැදගත් දෙයක් කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. අමතක කරන්න එපා. මගේ වීඩියෝ එකත් සමග